Hi everyone, welcome back. මම හිතනවා ඔයගොල්ලෝ අපේ first parental English lesson එකේ තිබ්බ patterns practically ඔයගොල්ලෝගේ day to day life එකට මේ වෙනකොටත් එකතු කරගෙන ඇති කියලා. දිගටම ඒ practices කරන අතරේ ඔන්න අපි අද ඔයගොල්ලෝගේ second lesson එක අරගෙන ආවා. ගොඩාක් කතා කරන්නේ නැතුව අපි ඉක්මනින් lesson එකට යමු. කොහොමද බබෙක් දෙයක් එයාට ඕනි කියලා කියන්නේ? එහෙම නැත්නම් කොහොමද ඔයා බබෙක්ගෙන් දෙයක් ඔයාට ඕනිද කියලා අහන්නේ? අද අපි ඒක ඉගෙන ගමු. ඔයාට ඕනිද? ඔයාට ඕනිද කියලා අපි අහන්නේ do you want? Do you want? ඔයාට ඕනිද? right. මෙතනින් එහාට ඔයගොල්ලන්ට ඕනි දෙයක් දාගන්න පුළුවන්. මොනවාද ඕනි කියලා? Do you want something? අර මොන හරි ඕනිද? Do you want something? ඔයාට ice cream ඕනිද? Do you want ice cream? Do you want ice cream? right. මේ වගේ ඕනි දෙයක් දාන්න පුළුවන්. එතකොට කොහොමද දෙයක් ඔයාට කරන්න ඕනිද කියලා අහන්නේ? ඔයාට කරන්න ඕනිද? Do you want to? Do you want to? Do you want to go? ඔයාට යන්න ඕනිද? Do you want to come? Do you want to eat? Do you want to sleep? ඔය වගේ අහන්න පුළුවන්. right. ඒ වගේම අපිට දෙයක් කරන්න ඕනි කියලා කිව්වොත් ඒ වගේම බබාට කියන්න ඕනේ නම් මට මේක ඕනි කියලා කොහොමද කියන්නේ? I want. අම්මා, I want something. I want something. I want ice cream. I want tippy tip. මේ වගේ කියන්න පුළුවන් ඕනි දෙයක්. ඒ වගේම බබාට දෙයක් කරන්න ඕනි කිව්වොත් want එකට පස්සේ to දාලා කියන්න ඕනි. I want to. I want to. අම්මා, I want to go. I want to eat. I want to sleep. I want to take a shower. මට නාන්න ඕනි. right? ඔය විදිහට කියන්න පුළුවන්. තව චූටි දෙයක්. ඔය I want to කියන තැනදී නැත්නම් do you want to කියන තැනදී කතා කරන ඉංග්‍රීසි වලට එනකොට ස්පෝකන් ඉංග්‍රීසි වලට එනකොට අපි අහනවා do you wanna? Do you wanna? Do you wanna go? ඔයාට යන්න ඕනිද? Do you want to go කියන එකම තමයි. ඒ වගේම අපි දෙයක් කරන්න ඕනි කියද්දී I want to වෙනුවට I wanna කියලා කියනවා. I wanna. I wanna go. I wanna go. I want to go කියන එකමයි. ඔන්න හොඳට ප්‍රැක්ටිස් කරන්න. Do you want? ඔයාට ඕනිද? මොන හරි දෙයක් කරන්න ඕනිද නම් do you wanna? Do you wanna? එතකොට මට මොන හරි ඕනි කියනවා නම් I want. I want. මට මොන හරි දෙයක් කරන්න ඕනි නම් I want to. I want to. නැත්නම් I wanna කියන අපි අද ඉගෙන ගන්නේ කරනවාද කියන එක විතර නෙමෙයි චූටි තව words ටිකකුත් උගන්වන්න ඕනි කියලා හිතුවා. අපේ බබාලට හුරු කරන්නම ඕනි. මෙන්න මේ පේන එකට ඔයගොල්ලෝ මොකද කියන්නේ? ඕකට ඊට පස්සේ අපි P කරනවා කියලා කියමු. P. P. To P. චූටිම බබාලට එක කියද්දී P කරන වෙනකොට PP කියලා පුරුදු කරමු. PP. එතකොට මට P කරන්න ඕනි කියනවා නම් බබා කියන්න ඕනි I wanna pee. I wanna pee. ඔයාට අහන්න පුළුවන්. බබා ඔයාට pee කරන්න ඕනේද? බබා do you wanna pee? Do you wanna pee? මේ මොකද්ද? right. poo. To poo. ඒකත් අර චූටි බබාලට poo කියලා පුරුදු කරමු. poo. කොහොමද කියන්නේ මට poo කරන්න ඕනි කියලා? I wanna poo. I wanna poo. එතකොට ඔයාට අහන්නත් පුළුවන් පුතා do you wanna poo? බබා do you wanna poo? right. තව එකක්. අපි සිංහලෙන් චූටි බබාලට කෑම කනවට කියන්නේ කෑම කනව නෙමෙයි මම්මන් කරනවා. නැත්තම් කෑම වලට කියන්නේ මම්මන්. නැත්තම් මම්මි. ඔන්න ඔය වර්ඩ් එක වෙනුවට අත් ඉංග්‍රීසි වල ලස්සන එකක් තියෙනවා යම් කියලා. යම් එකත් අපිට මේ පැටර්න් එකටම දාන්න පුළුවන්. කොහොමද දාන්නේ? Do you want යම්? බබා ඔයාට යම් ඕනේද? Do you want යම්? අම්මි මට යම් ඕනි. අම්මි I want යම්. මෙතනදී want to නැත්තම් want කියන කැලේ දාන්නේ නැහැ. මොකද අපි කතා කරන්නේ noun එකක් ගැන නිසා.
අදත් ක්වික් ලෙසන් එකක් ගියේ අපි. මොකද ඔයගොල්ලන්ට ලොකු වෙලාවක් නැහැ කියලා මම දන්නවා චුටි බබාලත් එක්ක වැඩ කරන අතරේ ඉගෙන ගන්න. අපි ඔය පාවිච්චි කරපු ක්‍රියාපදවලට නාමපදවලට වඩා ඕනි තරම් දේවල් දාලා ඔයගොල්ලෝ දන්න දේවල් දාලා ප්‍රැක්ටිස් කරන්න. ඔයගොල්ලන්ට චෙක් කරගන්න ඕන ඔයගොල්ලන්ගේ සෙන්ටෙන්ස් එක හරිද කියලා අපිට කමෙන්ට් කරන්න. අපි චෙක් කරන්නම් ඒවා. ඔයගොල්ලන්ට වැරදි තිබුණොත් අනිවාර්යෙන් ඒවත් පෙන්නලා දෙන්න. ඩෙයිලි මේවා යූස් කරන්න නැත්නම් බබාලට බොහොම ඉක්මනින් අමතක වෙන්න පුළුවන්. මොකද අපි අලුත් දෙයක් කරන්නේ, අලුත් දෙයක් ඇප්ලයි කරන්නේ. එයාලට කල්ලෝනි මේක අල්ලගන්න. අද කරලා අයිත් හෙට නොකර ඉන්න යන්න එපා. අම්මිලා පොඩ්ඩක් වුණාන්දලා කරමු. රයිට් මම හිතනවා අද ලෙසන් එක ඔයගලන්ට යූස්ෆුල් වුණා කියලා. නෙක්ස්ට් ලෙසන් එකෙන් හම්බ වෙනකම් බයි බයි.